අයිබෝන් වල හැමෝටම ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා. ඉතින් අද මම ඔයාලට අරගෙන ආවේ පුරවගත්තු චිකන් එකක් රෝස්ට් කරගන්න විදිය ඉතා ඉක්මනින් ඉතින් එකතු වෙන වීඩියෝ එකක් සමගින්. ඒ වගේ මතක් කරනවා ඔයා තාමත් මාව subscribe කරපු නැති කෙනෙක් නම් subscribe කරලා ළඟින් තියෙන bell icon එකත් click කරලා තියාගන්න. ඉතින් මේ තියෙන අවශ්‍ය දේවල් තමයි සම්පූර්ණ චිකන් දෙකක් මම හොඳින් සෝදලා පැත්තකින් තියාගෙන තියෙන්නේ. ඊට පස්සේ mix vegetable chop කරලා තමයි අරන් තියෙන්නේ කුඩාවට කපාගෙන. අවශ්‍ය දේවල් මම ඔයාලට සඳහන් කරලා තියෙන ප්‍රමාණයන් සමගින් පිරවීම සඳහා තියෙන මිශ්‍රණය තුන පාටික මම විදියට තමයි එකතු කරගන්නේ. ඉතින් ඒකේ මම වෙනම ලියලා තියෙනවා පිරවීම සඳහා කියලා. ඒ වගේම පේස්ටියට වෙනම කුකුල් එක තම්බලා ගා ගන්න ඕන එකට පේස්ටිය සඳහා කියලා තියෙනවා. ඉතින් ඒක ඔයාලට බලලා ඒ වෙනම ඒ බඩු ටික ලෑස්ති කරගන්න. හොඳින් අනාගෙන අපි මේක පුරව ගන්න ඕනේ. පුරවගෙන ඊට පස්සේ චිකන් එක ඇතුළට දාලා අපි ඉදි කට්ටකින් මහ ගන්න ඕනේ. ඉතින් ඔයාලට පුළුවන් මේ විදියට ඉදි කට්ටක් නූලක් ලෑස්ති කරලා තියාගෙන මේ වගේ චිකන් දෙක හොඳින් පුරවලා මහලා ඊට පස්සේ අපි මේක තම්බ ගන්න ඕනේ. ඉතින් තම්බ ගන්නකොට මම බේලි කොළ ටිකක් එකතු කරගන්නවා. ඒ වගේම සිනමුන් ස්ටික් එකක් එකතු කරගන්නවා. ලුණු ටිකක් එකතු කරගෙන හොඳින් තම්බ ගන්න ඕන. හරියටම පැයක් මේක පැයක් තම්බ ගත්තට පස්සේ තමයි අපි මේක රෝස්ට් කරගන්නේ. ඉතින් වීඩියෝ එක ගොඩක් කෙටි කරලා තියෙන හින්දා ඔයාලට මම මේ ලස්සනම විස්තර ටික කියන්නම්. මේ විදියට හොඳින් චිකන් දෙකම පුරවගෙන ඉදි කට්ටුවෙන් මහගමු. මේක අරාබි රෙසිපි එකක් තමයි. ඉතින් ඔයාලට විශේෂ වෙයි කියලා තමයි මම අරගෙන ආවේ. මේක ඇතුළට අපිට පුළුවන් බිත්තරයක් තම්බලා කටු ඇරලා මේක ඇතුළටම තියලා මේ එළවලුත් එක්කම මා ගන්නත් පුළුවන්. ඒක මම වෙන දවස්වල එහෙම කරනවා. ඉතින් ඔයාලට අද ඒක ගෙනාවේ නැහැ. එළවලු විතරයි එකතු කරගත්තේ. ඉතින් ඔයාලට එහෙමත් කරන්න පුළුවන්. බිත්තරයක් තම්බලා මේක ඇතුළට දාලා මේ එළවලුත් එක්කලම තියලා මහන්න. ඔන්න ඉතින් අනිත් එකත් මම මේ විදිහටම පුරවගෙන ඉදි කට්ටෙන් මහ ගන්නවා. ඔයාලට තියෙන එළවලු වර්ගයක් එකතු කරලා මේක පුරව ගන්න පුළුවන්. පුරවගෙන ඉවර වෙලා ඉතින් ඔබ නිදන්න සුවෙන් සැතපෙලා කියලා වාජනේට මේ විදිහට තියලා දෙන්නව අපි තම්බ ගමු. මේක තම්බ ගන්නකොට වතුරට ලුණු, bay leaves, ඒ වගේම සිනමුන් ඔයාලා කැමති තුන පහ ටිකක් එකතු කරලා මේක හරියට පැයක් තම්බ ගන්න ඕනේ. තම්බ ගත්තට පස්සේ ඒකේ තියෙන වතුරෙන් කෝප්පයක් විතර එකතු කරලා තමයි මේ රෝස්ට් කරගන්නේ. ඉතින් ඒකේ පේස්ට් එක මම වෙනම දාලා තියෙනවා ඔයාලට. ඒ පේස්ට් එක මේකට උඩින් ගාලා මේ විදියට විනාඩි 40ක් රෝස්ට් කරගන්න ඕනේ. ඉතින් ඔන්න ඉතින් රෝස්ට් කරගෙන ඉවරයි. මේ වීඩියෝ එක වැදගත් වුණා නම් තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. ඉතින් හැමදාමත් මගේ වීඩියෝ වලට ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන ආදරණීය ඔයාලට ගොඩක් ස්තුතියි. පරිස්සමින් ඉන්න යාළුවනේ හැමෝම තෙරුවන් සරණයි, ජේසුපේටයි බුදු සරණයි. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.